ඥාතීන්ට පින් නොදෙන නිසා ගණන් කළ නොහැකි තරම් තමන්ගේ සංසාරේ ඥාතීන්, මේ ජීවිතේ නෙවෙයි, කලින් ජීවිතවල පවා ඥාතීන් පින් බලාපොරොත්තුවෙන් ඉන්නවා. ඒ අයට පින් නොදුන්න නිසා ඔවුන් තමන්ව අත්හරින්නේ නැහැ. අනිවාර්යයෙන්ම එක්ක ගෙදරට වඩම්මලා හෝ පන්සලේදීන් හෝ පිරිකර සහිතව දානයක් පූජා කරලා පෙන් වඩලා ඥාතීන්ට පින් දෙන්න ඕන. අවුරුද්දකට වතාවක් නම් කරන්න ඕනමයි ඒ පින්කම නම්. ඥාතීන්ට පින් දෙන එක. මේ ඥාතීන්ට උදේ හවස බුදුන් වැඳ වැඳ පින් දෙනවා කියන එකේ තේරුමක් නෑ. බුද්ධ වන්දනාවේ පින ඥාතීන්ට යන්නේ නෑ. සෑ වන්දනාවේ පින ඥාතීන්ට යන්නේ නෑ. ඥාතීන්ට දානයක්ම සංඝයාට දීලා පින් දෙන්න ඕන. අරක ඒක එයාලට ඒ පිනත් එක්ක සම්බන්ධතා නෑ ගනුදෙනු. මියගිය ඥාතීන් ඉන්නේ සාප පිපාසාවෙන් ඉන්නේ. බුදුන් වැන්දා කියලා එයාට සාපිපාසාව නැති වෙන්නේ නෑ. එයාට කණ්ඩ දෙන්න ඕන, එයාට බොන්න දෙන්න ඕන, අඳින්න දෙන්න ඕන. ඒ නිසා එකල මේ කරුණු කාරණා දන්නා සුදි ජනයා සත්පුරුෂ මිනිස්සු දසාකාර පිරිකර සමගින් දානයක් දුන්නා. අන්නම් පානං වත්තං සෙය්‍යං පදීපං යානං මාලං ගන්ධං විලේපනං ආදි වශයෙන්. ඒ කියන්නේ ඥාතීන්ට පින් දෙන දානයට කෑම වර්ග තියෙන්න ඕන. අන්නම් පානං බොන දේවල් තියෙන්න ඕන. වත්තං වස්ත්‍ර තියෙන්න ඕන. යානං පහවාන් හැරමිටි වගේ දේවල් තියෙන්න ඕන. ඊළඟට සෙය්‍යං පැදුරු කොට්ට මෙට්ට තියෙන්න ඕන. ඊට පස්සේ පදීපං ආලෝකය ඇති කියන විදුලි බල්බ පහන් තිර තෙල් වර්ග තියෙන්න ඕන. තේලං බෙහෙත් තෙල් වර්ග තෙල් වර්ග තියෙන්න ඕන. ඖෂධ වර්ග තියෙන්න ඕන. පිරිසිදු කරන ද්‍රව්‍ය තියෙන්න ඕන. වටාපත් තියෙන්න ඕන. කුඩ තියෙන්න ඕන. ඔය වාගේ පිරිකර වර්ග 10ක් තියෙන්න ඕන. දස පිරිකර කියවම ඔයාලගේ පන්සල් වල හාමුදුරුවෝ දන්නවා. අන්න ඒවත් එක්ක එක පිරිකරකින් එකක් තිබ්බොත් ඇති. ඒවත් එක්ක දානයක් දීලා ඉන්න ස්වාමීන් වහන්සේලා දෙතුන් නමකටවත් කමක් නෑ සාංඝික කරලා දානයක් දීලා පෙන් වඩලා පින් දෙනවා. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ කියලා. අනිවාර්යෙන් දෙන්න පින් අවුරුද්දකට එක් වතාවක්වත්. ඔයාලගේ ගෙවල් වල තියෙන ප්‍රශ්න භාගෙටත් භාගෙට වැඩිය අඩු වෙනවා ඥාතීන්ට පින් දෙන්න ගත්තොත්. හැමදාම නෙවෙයි අනිවාර්යෙන් දානයක් දීලා. එක්කෝ ගෙදර කරදර වැඩි නම් ගෙදරදීම දානය කරන්න ඕන. ලොකු කරදරයක් නැත්තම් පන්සලේදී දානේ පූජා කරලා පින් දුන්නට කමක් නෑ. ඒක අවුරුද්දෙන් අවුරුද්දට කරන්න ඕන. නංගන් මතකයි නංගන් සිහි කරනවා. පින් ඕන අය බොහෝ විට හීනෙන් පේනවා. මතක් වෙනවා. එක්කෝ ඇඟවල් වලට ඇවිල්ලා කියනවා. ඔය වගේ පින් ඕන අය අනිවාර්යෙන් ඒ සත්කාරය කරනවා. දැන් ඊයේ පුතෙක් ආව, ඒ පුතාගේ අම්මා මැරිලා. ඉතින් ඒ මට අහම්බෙ මුණ ගැහුනේ. ඉතින් ආන්දරනේ ඇඟට එනවා බඩගිනි මට පිපාසයි කියලා ළමයා කියනවා. ඒකෙන් එයා ඔප්පු කරන්න හදන්නේ අර බඩගින්නට පිපාසයට උත්තරයක් හොයනවා ඒ අම්මා. අම් පුතාගේ ඇඟට ඇවිල්ලා. ඉතින් මං කිව්වා මේ දාන දෙන්න. මේ දානය දීම ඥාති පරාන්නකාරයන්ගෙන් තියෙන බලපෑම් ඉවත් කරන්න පුදුම විදිහේ උපකාරයක් තමයි දෙන්නේ දානෙ දීම. තොවිල් පවිල් කරලා නූල් යන්ත්‍ර දාන්නටත් කලින් ඒවා දාන එක වෙනම කතාවක්. ඒක ගැන මම මොකුත් කතා කරන්න යන්නේ නෑ. හැබැයි ඊට කලින් අනිවාර්යෙන් දානයක් දෙන්න. තොවිලට කලින් අනිවාර්යෙන් සාංඝික දානයක් දීලා ඥාතින්ට පින් දෙන්න. ගෙදරට යමක් ඉල්ලගෙන ආවට පස්සේ මොකුත් නොදී පයින් ගහලා පලයව කියනවට වැඩිය අතට කන්න බොන්න පාර්සලයක් දීලා ඔයා යන්න කියන එකේ වෙනසක් තියෙනවද නැද්ද? වෙනසක් තියෙනවා. ඇයි මොකද ඒ පරාණකාරයින් එන්නේ උන්ගේ උරුමෙට එන්නේ. දැන් ඔයාලා ගේ හදාගෙන තියෙන ඒ මිනිස්සු ඒ කාලේ රණ්ඩු වෙවි ඔය ඉඩම් බේරගත්තේ. ඔයාලා යන එන පාර හදන්න ඔය මිනිස්සු ශ්‍රම දාන කරලා ඔය ගමේ පාර හැදුවේ. ඔයාලා බුදුන් වඳින පන්සල් හදන්න ඒ මිනිස්සුත් ආවා. ඔයාලගේ ලේ ඥාතීන් ඒ මිනිස්සුන්ගේ දුක වැඩිකමට ඒ මිනිස්සු හම්බු කරගත්ත ඒ මිනිස්සු හදපු කොස් ගහේ කොස් වරකම් උඹලා කනවා පේනවා ඒ ඥාතීන්ට. ඒ උන්ට හරි දුකයි. අපි කරපු දේවල් මුන් කකා බිබී ඉන්නවා එකෙකුට අපිව මතක් වෙන්නේ නැහැ කියලා. ඒ ඥාතීන්ගේ ශෝකය වැඩි වෙනකොට ගෙවල් වල අර්බුද වැඩි වෙනවා. ගෙදර දුක හිතෙන ප්‍රශ්නයක් හැමදාම හැදෙනවා. සැනසිල්ලේ නිදා ගන්න බෑ. ඒ නිසා මියගිය ඥාතීන්ට දාන වලින් සංග්‍රහ කරන්න ඕන..